හයි, අද ටෙක්ස් ඉන් LK වෙතින් ගේන්නේ ලයිව් ෆ්ලයිට් එකක් ට්‍රැක් කරන හැටි. ඔහෙනම් වැඩි කතා නැතිව අපි යමු වීඩියෝ එකට. Flight Tracker 24. කියලා ටයිප් කරලා මේ එන වෙබ්සයිට් එකට යන්න. CapCut Pro ගන්න හැටි දැනගන්න කැමති නම් මේ උඩ වැටෙන බොත්තම ඔබලා වීඩියෝ එකට එකතු වෙන්න. මෙතනින් සිලෙක්ට් කරන්න නැත්තම් ඔයාගේ ටිකට් එකේ ෆ්ලයිට් නම්බර් එක බලාගෙන සර්ච් කියන තැන ටයිප් කරන්න. ඊට පස්සේ ෆ්ලයිට් එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඒ ෆ්ලයිට් එක ලයිව් ට්‍රැක් කරන්න පුළුවන්. මේකෙන් ටිකට් කරපු ෆ්ලයිට් එකේ නම්බර් එක මතක තියාගෙන මේ වෙබ්සයිට් එකෙන් ප්ලේන් එක නැගන වේලාවේ ඉඳලා බස්සන වේලාව වෙනකම්ම ට්‍රැක් කරන්න පුළුවන්. නැග්ගන්න වෙලා ගියා නම් බස්සන හරිම වේලාව මේකේ තියෙනවා. ෆ්ලයිට් එක බස්සලා හරියටම වේලාවට ගන්න එන්න පුළුවන් වගේ මේ වෙබ්සයිට් එකේ වාසි ගොඩයි. ෆොලෝ කියන එක එබිව්වොත් ෆ්ලයිට් එක ෆොලෝ කරන්න පුළුවන්. මෝ කියන එකේ hide other aircraft කියන එක ඔබලා තෝරලා තියෙන ෆ්ලයිට් එක ඇර අනිත් ඔක්කොම ෆ්ලයිට් හයිඩ් කරන්න පුළුවන්. ෂෙයා කියන එකෙන් වෙන අයට ෂෙයා කරනවා. මේකේ මොබයිල් ඇප් එකක් තියෙනවා. ඒකේ නම Flight Radar 24. මේ ඇප් එක Play Store එකකින් හරි Apple App Store එකකින් හරි ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. මේ වීඩියෝ එක අනිත් අයටත් ෂෙයා කරන්න. මෙතනින් තමයි අද වීඩියෝ එක ඉවර වෙන්නේ. බලපු ඔබට ස්තුතියි. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා..